මහිමයක් ප්‍රශංසාවක්ම දෙවියන් වහන්සේට මම දෙනවා මේ වෙලාවේ. අපගේ පියාණන් වහන්සේද පුත්‍රයන් වහන්සේද ශුද්ධාත්මයන් වහන්සේට මිසක් අපේ කාටවත් නෙවෙයි මහිමය. පස්සේ ගොඩක් මං ගැන වර්ණනා කරා. ඉතින් යම ගෞරවයක්ම දෙවියන් වහන්සේට. දෙවියන් වහන්සේගේ කරුණාව තමයි. දෙවියන් වහන්සේගේ අනුග්‍රහය. ඇත්තටම කියනවා නම් ඔබ දන්නේ නැහැ මම මේ වගේ දේශකයෙක් මේ වගේ සේවකයෙක් වෙන්න දෙවියන් වහන්සේගේ 100% අනුග්‍රහය මම හරි ලැජ්ජ බය ඇති කෙනෙක්ගේ මූණ දිහා බලලා ඇස් දෙක දිහා බලලා කතා කරන්න නැති පුද්ගලයෙක් මම මේ දේ කියන්නේ දෙවියන් වහන්සේට ගෞරවයන් ඕන නිසා ඉතින් ඒ වගේ ගොඩක් ලැජ්ජ ස්වභාව ඇති පුද්ගලෙක්. නමුත් අද දෙවියන් වහන්සේ ඒ වගේ හැම වෙලේම පිටිපස්සට යන ෆෝවර්ඩ් නැති කෙනෙක්ව දෙවියන් වහන්සේ අරගෙන දෙවියන් වහන්සේගේ රාජ්‍ය පුදුම දේවල් දෙවියන් වහන්සේ කරනවා. ඉතින් ඒක මගේ ශක්තියෙන් මගේ දේවල් නෙවෙයි උන්වහන්සේ තමයි මේ හැම දෙයක්ම කරන්නේ. ඉතින් හැම ගෞරවයක් මහිමයක්ම දෙවියන් වහන්සේට මම දෙනවා. ඉතින් අපි පාස්ටර් බලවත් යාඥාවක් කරා නමුත් පොඩි යාඥාවක් මම කරන්නම්. සර්ව බලධාරී දෙවි පියාණන් වහන්සේ අපගේ ස්වාමී වූ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් ඔබගේ පාද පාමුල අපි රැස් වෙලා ඉන්න මේ වෙලාවේ ඔබ වහන්සේගේ අභිමුඛත්වය නිසා ස්තුති කරනවා. ඒ ලස්සන නමස්කාරය නිසා ස්තුති කරනවා ස්වාමීන් වහන්සේ. මේ තප්පර සිටි ත්‍රිකාලය මම ඔබ වහන්සේට බාර කරනවා. ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ ශුද්ධාත්මනී ඔබ වහන්සේ මේ තප්පර සිට අරගෙන යන්න ඔබ වහන්සේ කතා කරන්න. පාස්ටර් කිව්වා වගේ මගෙන් යමක් ලබන්න නෙවෙයි ආවේ ඔබ වහන්සේ ස්වාමිනේ අපිට පණිවිඩයක් කතා කරන්න. මා ඇතුළු අපි හැම කෙනෙකුටම ඔබ වහන්සේ කතා කරන්න. යේසුස් වහන්සේගේ නාමයෙන්. ආමෙන්. ආමෙන්. හොඳයි මම දෙවියන් වහන්සේට මුළු හදවතින්ම ස්තුති කරනවා උන්වහන්සේ දීපු මේ අවස්ථාව නිසා. ඒ වගේම මම පාස්ටර් ට්‍රෙවර්ට ස්තුති කරනවා ඒ ඉඩ ප්‍රස්තාව සලසලා දුන්නේ දෙවියන් වහන්සේ තුලින් උන්වහන්සේගේ ශුද්ධ වූ වචනේ කොටසක් ඔබ සමග බෙදා ගන්න. ඉතින් හරිම ප්‍රීතියි හරිම සන්තෝසයි. මම නම් හරිම ඔනර්ඩ් එකට දෙවියන් වහන්සේ ඉදිරියේ අපි පෞගිය සති කීපෙකදී ලස්සන පණිවිඩ කීපයක් අපි ඇහුවා. හරිම ලස්සනයි. අපේ ජීවිතේ ගන්න ගොඩක් දේවල් තිබුණා. අපේ ජීවිතේ ෆයින් ටියුන් කරගන්න ගොඩක් තැන් තිබුණා. ඉතින් හරිම ලස්සනයි. ඒ පණිවිඩ වලින් අපිට ලැබිච්ච දේවල් එක්කම අරගෙන ඔබව අද පොඩ්ඩක් ගැඹුරට අරගෙන යන්න කියලා තමයි බලාපොරොත්තු වෙන්නේ දෙවියන් වහන්සේ මගේ හදවතට දීපු පණිවිඩය තුලින්. අපි පොඩි ස්ලයිඩ් එකක් තියෙනවා මම ඔයගලන්ට ෂෙයා කරන්නම්. වෙනදා වගේම අද පණිවිඩේ තේමාව නැත්නම් මාතෘකාව ක්‍රිස්තුස් වහන්සේ තුළ මගේ අනන්‍යතාවය. ඉංග්‍රීසි වලින් my identity in Christ. කවුද මොකද්ද මගේ identity එක? කියන දේ තමයි අපි අද බලන්න යන්නේ. යොහාන් පළවෙනි පරිච්ඡේදයේ 12 වෙනි පදයේ දෙවියන් වහන්සේ කියනවා යම් පමණ දෙනෙක් උන්වහන්සේව පිළිගත්තෝද උන්වහන්සේගේ දරුවන් වෙන්න උන්වහන්සේ බලය දුන්සේක. හරි? අපි උන්වහන්සේව පිළි අරගෙන අපි ගැලවීම ලබනවා. ලබලා උන්වහන්සේගේ දරුවෙක් වෙනවා අපි. එතකොට අපි හැම වෙලෙම කියන්නේ දෙවියන් වහන්සේගේ දරුවෙක්. මෙයා දේව දරුවෙක්. මම දෙවියන් වහන්සේගේ දරුවෙක්. ගිය සමාන අපි බැලුවා උන්වහන්සේ ලේවලින් අපිව මිලදී ගත්තා. දි รา යන දෙයකින් නෙවෙයි උන්වහන්සේගේ අනර්ගලයෙන් අපි මිලදී අරගෙන උන්වහන්සේගේ දරුවෙක් කරා. එතනද ඒක. ඒක ඇත්තටම කිව්වොත් ඒක ඔබගේ මගේ ඩෙන්ටිටි එක නෙවෙයි ක්‍රිස්තුස් වහන්සේ තුළ. ඒක තමයි ඔබගේ මගේ බර්ත් සර්ටිෆිකට් එක. හරි? ඒක තමයි බර්ත් සර්ටිෆිකට් එක. එතකොට ක්‍රිස්තුස් වහන්සේගේ රාජ්‍යයේ ඔබයි මායි ගැලවීම ලැබුවාම ලැබෙන බර්ත් සර්ටිෆිකට් එකත් එක්ක තව විශේෂ දෙයක් තියෙනවා. ඒක ඇත්තටම මගේ ලිදරාවක් නෙවෙයි මාත් එක්ක සේවය කරපු සහෝදරයෙක් බෙදාගත්ත පණිවිඩයක ලිදරාවක් ඔබත් එක්ක බෙදා ගන්න. ගැලවීම ලැබලා අපි යනවා වතුර බෞතිස්මයට. වතුර බෞතිස්මය කරාම අපිට සභාවෙන් සර්ටිෆිකට් එකක් දෙනවා. සමහරට මේ වෙනකොට මෙහි රටේ ඔබ ගැලවීම ලැබලා තාම වතුර බෞතිස්ම ගියාද නැති කියලා මම දන්නේ නැහැ. ඒක පාස්ට් එකේ මම දැනගන්නම් පස්සේ. ඒ සර්ටිෆිකට් එක ඇත්තටම කිව්වොත් එම මගේ ඩෙත් සර්ටිෆිකට් එක and බර්ත් සර්ටිෆිකට් එක. හරි. පාවුල්තුමා ගලාති 2:20 කියනවා මම තවදුරටත් මම නෑ මාව ක්‍රිස්තුස් වහන්සේ තුළ කුරුසපත් වෙලා දැන් මා තුළ ජීවත් වෙන්නේ ක්‍රිස්තුස් වහන්සේ. අර ලස්සනනේ. අපි දැන් ඔගොල්ලෝ කලබල වෙන්න එපා. මොකද්ද මේ හරි අසුබ කතාවක් කියන මේ ඩෙත් සර්ටිෆිකට් එකක් ගැන කියන්නේ කියලා. නැහැ. ප්‍රායෝගිකව මරක ගැන නෙවෙයි මම කියන්නේ. මේ දැන් මාව පාස් අඳුලා දුන්නා මේ අෂේන් කියන පුද්ගලයා ජේසුස් වහන්සේ පිළිගත්ත මොහොතේ තව දුරටත් නැහැ. මාව නමින් විතරයි අඳුරන්නේ. නමුත් අපි හැමෝම ක්‍රිස්තුස් වහන්සේ මා තුළ වාසය කරනවා. ඒ වතුර බෞතිස්මයේ වතුරට ගෙනිච්ච පරණ මනුෂ්‍යව ගිල්ලවලා මරවලා අලුතෙන් එන්නේ එළියට එන අලුත් මනුෂ්‍ය. ඉතින්
අපිට ලැබෙන ඩෙත් සර්ටිෆිකේට් එක සහ බර්ත් සර්ටිෆිකේට් එක වෙන කාටවත් හම්බ වෙන්නේ නැහැ මේ ජීවිත ලයිෆ් ටයිම් එකේදී අපිට. හරි? හරි විශිෂ්ටයි. ඉතින් ඒක නෙවෙයි අපි ඩෙන්ටිටි එක අපි ඉපදිලා අපිට බර්ත් සර්ටිෆිකේට් එක අරගෙන යන්න ඕනේ ඩෙන්ටිටි එක හදාන්න අවුරුදු 16 වෙද්දී. හරි? ක්‍රිස්තුස් වහන්සේ ඔබටයි මටයි විශේෂ ඩෙන්ටිටි එකක් දීලා තියෙනවා. අපි ඒක තමයි අද බලන්න යන්නේ පොඩ්ඩක් ගැඹුරට. ඒ ඩෙන්ටිටි එක සඳහන් වෙලා තියෙන එළිදරව් පොතේ 5 වෙනි පරිච්ඡේදයේ 1 සහ 5 පළවෙනි පරිච්ඡේදයේ 5 සහ 6. හරි? විශ්වාස සාක්ෂිකාර වූ මලවුන්ගෙන් නැගිටි කුළුඳලා වූ පොළවේ රජුන්ගේ අධිපතියා වූ යේසුස් ක්‍රිස්තුස් වහන්සේද යේසුස් වහන්සේගෙන්ද නුඹලාට කරුණාවත් සමාදානයත් වේවා. අපට ප්‍රේම කරන්නා වූ තමන්ගේ ලේයින් අපේ පාපවලින් අප මිදුවා වූ 6 වෙනි එක එළිදරව් 1 5 සහ 6ක අප රාජ්‍යයක්ද තමන්ගේ පිය වූ දෙවියන් වහන්සේගේ පූජකයන්ද කළා වූ තැනන් වහන්සේට ගෞරවයද පරාක්‍රමයද සදාකාලයටම වේවා ආමෙන්. මෙතන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ උන්වහන්සේගේ ලේ වලින් මොනවද කරන්නේ? කුළුඳලා වූ විශ්වාස සාක්ෂියක් වූ මලවුන්ගේ නැගිට් වූ කුළුඳලා වූ පොළවේ රජුන්ගේ අධිපතියා වූ ක්‍රිස්තුස් යේසුස් වහන්සේ ඔබවත් මාවත් රජෙක් සහ පූජකෙක් හැටියට පත් කළා තිබෙනවා. හරි? කළා වූවා කරනවා නෙවෙයි. පස්සේ කරයි ජේසුස් වහන්සේ ඇවිල්ලා කරයි නැත්නම් පස්සේ වෙයි නෑ. කරලා ඉවරයි. ඔබ මම ක්‍රිස්තුස් වහන්සේව පිළිගත් මොහොතේදී ඒ ගැලවීම ලැබපු මොහොතේදී සිතින් විශ්වාස කළා මුකින් ප්‍රකාශ කළා රෝම 10 කියනවා වගේ කරපු වෙලාවේදී අපිට හම්බ වෙන ඩෙන්ටිටි එකක් පූජකයා සහ රජෙක් හැටියට. හරි? දැන් මේක කියන්නේ රාජ්‍යයක් කියලානේ. අපි යනවා ඉංග්‍රීසි බයිබලේ. දැන් ඉංග්‍රීසි බයිබලේ සිංහල බයිබලේ අතර බැලුවොත් එහෙම පොඩි පරිවර්තන දෝෂ තිබෙනවා. හරි? සමහර දේවල් මිස් වෙලා තියෙනවා, සමහර දේවල් පරිවර්තන කරද්දී පොඩි වෙනස්කම් තිබෙනවා. ඉතින් හැම වෙලේම ඉංග්‍රීසි බයිබලේ පුළුවන් නම් ඔබ දන්නවා නම් රිෆර් කරලා බලන්න ඉංග්‍රීසි බයිබලෙත් මොකක්ද කියන්නේ කියලා. මෙතනදී මම ගත්ත පරිවර්තනය තමයි KJV කියන එක. මේ KJV කියන පරිවර්තනය හරියටම ග්‍රීක බයිබලේ අනුව පරිවර්තනය කළා කියලා තමයි බයිබල් විශාරදයෝ කියන්නේ. මෙතන කියනවා and hath made us kings and priests කියලා කියනවා. හරි? රාජ්‍යයක් කියන්නේ රජෙක් සහ පූජකෙක් හැටියට අපිව උන්වහන්සේ පත් කළා කියලා තමයි කියන්නේ. මේක තමයි මාගේ ඩෙන්ටිටි එක ක්‍රිස්තුස් වහන්සේ තුල. මේක කවදාකවත් අමතක කරන්න එපා. හරි? එතකොට අපි ඉස්සෙල්ලාම යන පූජකයාගේ රෝල් එකට. මොකද දැන් රජෙක් වුණාම දැන් මේ ක්‍රිස්තුස් වහන්සේගේ පූජකයා සහ රජෙක් වෙන්න සුදුසුකම් ලබන්නේ මම මගේ ප්‍රීස්ට්හුඩ් එක කියන්නේ පූජකෙක් හරියට මම හරි ඒ කාර්යය මම කරනකොට මම ඔටෝමැටිකලි මට රජකම නිකම්ම මට අයිති වෙනවා සහ ක්වොලිෆයි වෙනවා ඒකට මම. හරි? අද ගොඩක් හිතනෝ රජෙක් වෙන්න කැමති පූජකෙක් වෙන්න කැමති නැහැ. හරි? දැන් පූජකෙක් කියලා කිව්වම ඔබයි මයි ගොඩක් වෙලාවට හිතන්නේ කතෝලික සභාවේ ලෝගුවක් ඇදලා කළු පටියක් දාලා එන ෆාදර් එහෙම නැත්නම් අද අපි ඉන්න පාස්ටර් ට්‍රෙවර් පාස්ටර් හැටියට පත් කළා තියෙන නිසා එයා තමයි පූජකයා අපි ඇවිල්ලා සාමාන්‍ය ඇදලා. එහෙම නෙවෙයි. ක්‍රිස්තුස් වහන්සේ තුල පැහැදිලිවම කියන්නේ නුඹලා සියලු දෙනා පූජකයෝ. අපි හැමෝම පූජකයෙක් උන්වහන්සේ ඉදිරියේ. හරි? අලුත් ගිවිසුමේ පරණ ගිවිසුමේ වෙනස් ඒක. ඒ පූජකයා ලෙවි ගෝත්‍රයට විතරයි දෙවියන් වහන්සේට පූජාවන් ඔප්පු කරන්න පුළුවන්. ඒගොල්ලන්ට විතරයි ඒ දේවල් කරන්න පුළුවන්. ඉතින් අලුත් ගිවිසුමට එනකොට ජේසුස් වහන්සේ ඒ දේ වෙනස් කරා. ඒ තිරේ දෙකට ඉරුවා උන්වහන්සේ නේද? කුරුස පූජාව අවසානයේදී දෙකඬව ඉරුණා තිරේ ඉරලා ඒ තිබිච්ච හැම බාධාවක්ම අයින් කරා. ඒ වගේම එහෙනම් ලෙවි ගෝත්‍රේ නැතුව ජේසුස් වහන්සේ ආවේ මෙල්කිසෙදෙක්ගේ ගෝත්‍රයෙන් තමයි උන්වහන්සේ ඒ පෙළපතින් තමයි ආවේ උන්වහන්සේ. ඒ කියන්නේ ඒ පූජකත්වයක් එතකොට අපි කවුරුත් අපි අන්‍ය ජාති වෙන අපිටත් ඒ පූජකත්වය අපිට අයිති වෙනවා. හරි? එතකොට පූජකයෙක් කියලා කිව්වම ප්‍රීස් කෙනෙක් කියලා කිව්වම අපිට ඉස්සලාම එන්නේ සැක්‍රිෆයිස්. පූජා කිරීමක්, පූජා වීමක් යන තමයි එන්නේ. මොනවද පූජා කරන්නේ? දැන් ඇත්තටම අපිට ක්‍රිස්තුස් වහන්සේ කරන්න පුළුවන් උපරිම හොඳම පූජාව කරලා ඉවරයි කුරුස පූජාව. තව දෙයක් උන්වහන්සේ ඉතුරු කළේ නෑ අපිට. ඇත්තටම කිව්වොත් එimhe. අපිට තියෙන ඒ කුරුසේ ජයග්‍රහණය සමරමින් යන්න. ඒක තමයි අපිට තේරුම් ගන්න ඕනේ.
හරි අපි කුරුසි ගාව නතර වෙන්නේ නැතුව කුරුසෙන් එහාට යන්න ඕනේ අපි අපේ ජීවිතේ. උන්වහන්සේ අපිට ලබා දුන්න ඒ අයිතිවාසිකම, උරුමකාරකම, බලය අද අපිට දකින්න අපි අද බලන්ට යනවා මට තියෙන ආධිපත්‍ය මොකද්ද? මට තියෙන බලය කුමක්ද? මොනවාද ක්‍රිස්තුස් වහන්සේ මාව රජෙක් පූජකෙක් හැටියට පත් කළා මොකද්ද මගේ ජීවිතේ වෙන්නේ කියන දේ අපි බලන්න. එතකොට මේ පූජකයා කියලා කිව්වම කියනවා ඉංග්‍රීසියෙන් කියන obligation. ඒ කියන්නේ සිංහලෙන් කියනවා වගකීමක් තිබෙනවා. යම් කිසි දෙයකට මම බැඳී සිටිනවා. පාස්ටර් ගත්ත වචනයත් මේකටම යන දේ. හරි අපිට වගකීමක් තිබෙනවා පූජකයා හැටියට දිනපතා දෙවියන් වහන්සේට පූජා උපු කරන්න. හරි එතකොට සැක්‍රිෆයිස් කියලා කිව්වොත් එහෙම මොකද්ද? මගේ ජීවිතේ මම දෙවියන් වහන්සේට මගේ හදවත උන්වහන්සේට පූජාවක් හැටියට මම පූජා කරලා තිබෙන්නේ. තව දුරටත් මම දැන් ක්‍රිස්තුස් වහන්සේ තුළ අලුත් වෙච්ච පූජකෙක් සහ දරුවෙක් හැටියට මම පරණ ජීවිතයේ දේවල් තව කර කර යනවද? නැත්නම් ඒ දේවල් දෙවියන් වහන්සේ ඉදිරියේ පූජා කරන්නට සූදානම්ද? අපේ දෙවියන් වහන්සේත් එක්ක බාගෙන් කරන්න බෑ. අපි කඩේකට ගිහිල්ලා දැන් මෙහෙනම් වැඩිය බාගෙන් කරන්න ඩුබායි වල ඔබ දන්න දිරම් 100ක් කිව්වොත් කෙලිම 20කට ඉල්ලන්නේ. I give you 20. Can I pay you 20 කියලා. එච්චරට පහතට දානවා බාගෙන් එකේ උපරිම. හරි. අපේ දෙවියන් වහන්සේ කියනවා නුඹ මේ දේ අත්හැරියොත් මම නුඹට මේ දේ දෙන්නම් කියලා කියනවා. බාගෙන් කරන්න බෑ. ස්වාමීනි ඔබ වහන්සේ දුන්නොත් තමයි මම කරන්නේ. එහෙම දෙයක් නෑ අපේ දෙවියන් වහන්සේ. එතකොට මගේ පූජා වීමෙන් දෙවියන් වහන්සේ ඉදිරියේ උන්වහන්සේට පූජාවක් හැටියට මගේ මුළු ජීවිත ස්වාමීනි මම පූජා කරනවා. හැබැයි මේ දේවල් සමහර දේවල් අපේ ජීවිතේ අපි හොයලා බලලා දෙවියන් වහන්සේට මේ දේ ඔබින් නෑ මේක බයිබලයට අනුව විරුද්ධයි මේ දෙවියන් වහන්සේගේ වචනයට විරුද්ධයි මේක වෙනස් වෙන්න ඕන කියන දේ එක රාත්‍රියේදී වෙනස් වෙන්නේ නැහැ කාලාන්තරයක් සිදු වෙයි. හැබැයි වෙනසක් දකි. කලින් ගිය අවුරුද්දේදී යම්කිසි ප්‍රශ්නකදී මම මේ විදිහට ඇසිරුණා. නමුත් මේ වෙනකොට ඒ වගේ ප්‍රශ්නයක් වුණා. හැබැයි මම ඊට වඩා ගොඩාක් ඉවසීමෙන් වැඩ කටයුතු කරා. අන්න ඔබව වෙනස් වෙලා දෙවියන් වහන්සේ ඉදිරියේ. අන්න ඒක තමයි දකින්න ඕනේ. අපිට 100% කේන්තියක් නැහැ කියලා අපිට කියන්න බෑ. කලින් වතාව කේන්ති ගත්තට වඩා දැන් ගොඩාක් අඩුයි වෙනස් වෙලා. අන්න ඒක තමයි දෙවියන් වහන්සේ තුළ වෙන්නේ. මම පූජකයෙක් හැටියට යාට තිබෙන යටහත්කම, ඉවසීම දෙවියන් වහන්සේට පූජා උපකරද්දී කොහොමද දෙවියන් වහන්සේ අපි ඉදිරියේ බලන්නේ? මේක ක්‍රිස්තුස් වහන්සේ අපිට නොමිලේ දීපු දෙයක්. අපි මේක ලබන්ට මම වටින්නේ නැහැ. මට කිසිම සුදුසුකමක් නැහැ පූජකයෙක් වෙන්න මට. නමුත් උන්වහන්සේගේ කුරුස පූජාව දෙන උන්වහන්සේ කියන උන්වහන්සේගේ ඒ විශේෂත්වයේ උන්වහන්සේගේ ඒ බැටළු පැටවානන්ගේ ඒ ලේවලින් උන්වහන්සේ මට පූජකත්වය දුන්නා. ඉතින් අද ගත්ත වචනේම දිනපතා ඔබ ලෑස්තිද? පාස්ටර් ඔබට සතියක් කල් දුන්නා පූජාව ඔප්පු කරන්න හැමදාම උදෑසන ඔප්පු කරලා බලන්න මොකද්ද ඔබගේ ජීවිතේ සිදු වෙන වෙනස? ඇවිල්ලා මට කියන්න. හරි ඉතාමත් ස්ථිරව කිව්ව බය නැතුව බලන්න වෙනවද නැද්ද කියලා වෙලා නැත්තම් මට කෝල් කරලා කියන්න කියලා. අනිවාර්යයෙන්ම මගේ භාර්යාවේ මගේ ජීවිතේ මම අත්දැකපු දේ පුදුම විදිහට අත්දැක්කා. ඒ දේ දෙවියන් වහන්සේ තුළ අත්දැකීමෙන් මේ රටට එන්න හේතුවක් ඒකයි පාස්ටර් කිව්වේ අහන්න පුදුම සාක්ෂියක් තිබෙනවා අපේ ජීවිතේ. මේ රටට එන්න දෙවියන් වහන්සේ අපිව අරගෙන ආවේ පුදුම විදිහට පුදුම අනුග්‍රහයක් දැක්වුවා අපිට. උන්වහන්සේ බලවත් දේවල් කරා. ඉතින් ඉස්සලාම මේ පූජකත්වය මට තියෙන පළවෙනි ඩෙන්ටිටි එක උන්වහන්සේගේ ඒ පූජකත්වය කියන දේ මම තේරුම් අරගෙන හරියට උන්වහන්සේ දවස්පතා උන්වහන්සේ බලාපොරොත්තු වෙන හැමදාම ඔබ පූජා අප කරන්න ඕනේ. කිව්වා වගේ සෙනසුරාදාට විතරක් නෙවෙයි, ඉරිදාට විතරක් නෙවෙයි. හැමදාම උන්වහන්සේ බලාපොරොත්තු වෙනවා. මේක තමයි ඒ කැපවීම, පූජකයාට තිබෙන කැපවීම, වගකීම, ඔබ්ලිගේෂන් එක ගොඩක් දේවල් තියෙනවා. ඒකේ ඩියුටි එක ඔබ බැලුවොත් ඔබ්ලිගේෂන් කියන වචනේ සර්ච් කරලා බලන්න තේරුම් ගොඩක් එනවා. ඩියුටි එතකොට කමිට්මන්ට් කැපවීම මෙසේරම අපේ ජීවිතේ ක්‍රිස්තුස් වහන්සේ තුළ යොහන් රෝම 7:15 කියන පාවුල්තුමා මම ආස කරන දේ නෙවෙයි මම කරන්නේ මම දෝෂ කරන දේ තමයි කරන්නේ ඒත් කරන්න දෙයක් නැහැ නමුත් මට ඒක කරන්න වෙලා කියලා සමහර වෙලාවට කෙනාට සමාව දෙන්න වෙනවා අපි හිතන බෑ යාට සම නැහැ කරන්න දෙයක් නැහැ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ තුළ ඔබට සමාව දී යුතුයි ඔබ ඒක අමතක කළ යුතුයි. එයත් එක්ක සමාදාන වී යුතුයි. ඒ දේවල් කරන්න යුතුයි. ඒක තමයි සමහර වෙලාවට අපි කැමති දේ නෙවෙයි අපිට කළ යුතුයි. නමුත් අකමැති දේ වෙන්න පුළුවන්. නමුත් ක්‍රිස්තුස් වහන්සේ තුළ මම තේරුම් ගත්තම මට තියෙන රෝල් එක මොකද්ද පූජකයෙක් හැටියට මට අනිවාර්යයෙන්ම කළ යුතුයි. ඊළඟට අපි යනවා 1 පේතෘස් 2:29 නමුත් අන්ධකාරයෙන් Tamanගේ විස්මපත් ආලෝකයට නුඹලා කැඳවාගත් තනන් වහන්සේගේ උත්කෘෂ්ඨතාවයන් දක්වන පිණිස නුඹලා වනහි තෝරාගත් වංශයක්ද රාජකීය පූජකයෝද ශුද්ධ වූ ජාතියක්ද දෙවියන් වහන්සේ සන්තක සෙනගක්ද වන්නහොය.
කොහොමද මෙතන කියන්නේ පේතෘතුමා ඒක තව පොඩි ටයිටල් එකක් දෙනවා රාජකීය පූජකයෝ කියලා. ඉංග්‍රීසි වලින් කියනවා රොයල් ප්‍රීස්ට්හුඩ් කියලා. රොයල් කියලා කියන වචන කියද්දිම පොඩි ගැඹිරත්වයක් එනවා නේද? රොයල් කොලෙජ් එකේ ඉගෙන ගත්ත කිව්වමනේ පොඩි මේ එකක් එනවා අපිට මේ රොයල් කියලා කියමු. මේ කියන මේ රොයල් ෆැමිලි එකටද වැඩ කරන්න කිව්වම ඕන කෙනෙක් ෂා වව් හොඳයිනේ නේද? ඒ රොයල්නස් එතකොට පේතෘතුමා කියන රාජකීය පූජකයෝ නුඹලා නිකන් පූජකයෝ නෙවෙයි දැන් අපිට තව අප්ග්‍රේඩ් එකක් වෙලා ක්‍රිස්තුස් වහන්සේ තුල ෂා කොච්චර දෙයක් දෙනා කියලා. ක්‍රිස්තුස් වහන්සේ රජුන්ගේ රජු. නේ අපි අමතන්නේ උන්වහන්සේ රජුන්ගේ රජු. එතකොට රජවරු ටික කවුද? අපි හැමෝම නේ උන්වහන්සේ. එතකොට ඒ රාජකීය ඒ රජුන්ගේ රජුගේ පූජකෙක් මම උන්වහන්සේ. අපිට හොඳ ටයිටල් එකක් හම්බ රාජකීය පූජකයෙක් හැටියට උන්වහන්සේ අපිව පත් කර තිබෙන උන්වහන්සේ. නිකන් නෙවෙයි ඔබයි මයි උන්වහන්සේගේ මොන රාජකීය පූජකයෝද සුද්ධ වූ ජාතියක් දෙවියන් වහන්සේ සන්තක සෙනගක්ද වන්නෝය. මගේ සෙනෙහවන්තය මොනතරම් ලස්සන දෙයක්ද. මගේ බර්ත් සර්ටිෆිකේට් එක ගැන මම ඔබට කිව්වා. දැන් අපේ ඩෙන්ටිටි එක ගැන අපි කතා කරනවා. අපේ මේ රටේ ලැබෙන ඩෙන්ටිටි එක නෙවෙයි ලංකාවේ තියෙන ජාතික හැඳුනුම්පත් ගැන නෙවෙයි ක්‍රිස්තුස් වහන්සේ තුළ මට ලැබිලා තියෙන ඩෙන්ටිටි එක. ඒක විශේෂ ඩෙන්ටිටි එකක්. ඒක අනිත් අය දන්නේ නැහැ. ඔබයි මා විතරයි දන්නේ. හොසියා 4:6 කියනවා දෙවියන් වහන්සේ මාගේ සෙනග දැනගන්ම නැතිකමේ නාස්ති බී සිටිති කියලා. මාගේ සෙනග. ඒ කියන්නේ ලෝකේ ඉන්න සෙනග ගැන නෙවෙයි දෙවියන් වහන්සේ කියන්නේ. දෙවියන් වහන්සේ කියන මාගේ සෙනග දැනගන්ම නැතිකමේ නාස්ති වී සිටිති කියලා. ඒ කියන්නේ ගොඩාක් සෙනග හරියට දෙවියන් වහන්සේගේ වචනේ තියෙන දේ, මට තියෙන දේ, මට තියෙන රෝල් එක මොකද්ද, මට දීලා තිබෙන දේවල් මොකද්ද කියලා දැනගන්න නැති නිසා සමහර අය සමහර වෙලාවට තාම ප්‍රශ්න කරදර වල යනවා. තාම විසඳුමක් නැහැ කියලා හොයනවා. ඊට පස්සේ දෙවියන් වහන්සේ ගැන හිතනවා මේක මේ වැඩක් වෙයිද නැද්ද කියලා සැකයට ඇති වෙනවා. ඉතින් ওই වගේ නොයෙක් ප්‍රශ්න වලට එනවා. ඉතින් දෙවියන් වහන්සේ අයියේ මේ හරියට දෙවියන් වහන්සේගේ රාජ්‍ය දේවල් නිසා. ඉතින් අද ඔබ මේ දැනගන්න ඔබගේ ඩෙන්ටිටි එක මොකක්ද කියන එක. ඊළඟට යනවා අපේ රජුගේ රෝල් එකට. නේද? මම ඔබට කිව්වා රජුන්ගේ රජු ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ. මේ රටේ මේ ලෝකයේ සමහර රටවල් තාම රජවරු පාලනය කරනවා. ඒගොල්ලන්ගේ රජා නෙවෙයි ජේසුස් වහන්සේ. ඔබගේ මගේ රජෙක්. රජුන්ගේ රජුරෝ. ඉතින් උන්වහන්සේ අපිව රජෙක් හැටියට උන්වහන්සේ පත් කර තිබෙන උන්වහන්සේ. ඇයි මේ දේශීය සාරවත්කම භුක්ති විඳින්න උන්වහන්සේ යෙසායා පළවෙනි පරිච්ඡේදයේ 20 කියන ඉතින් වරෙල්ලා කාරණා අපි කතා කරගන්න යමු කියලා. නුඹ කැමති වූ කීකරු වන්නෝ නම් ඔබ දේශීය සාරවත්කම භුක්ති විඳින්න ඕයි කියලා. මගේ සෙනෙහවන්තයෝ ඔබයි මා ඉන්න මේ එංගලන්තේ රටේද අපි ඉන්න ස්ථානේද ඒ දේශයේ තියෙන හොඳම දේවල් භුක්ති විඳින්න උන්වහන්සේ අපිව සලස්සලා තිබෙනවා. ඒක තමයි උන්වහන්සේගේ ආශාව. උන්වහන්සේගේ කැමැත්ත. ඔබ දුකින් ජීවත් වෙන එක නෙවෙයි, ඔබ රෝගින් ජීවත් වෙන එක නෙවෙයි, ඔබ කනස්සල්ලෙන් ජීවත් වෙන එක නෙවෙයි දෙවියන් වහන්සේගේ බලාපොරොත්තු ආශාව. උන්වහන්සේ හැම වෙලෙම ඔබ රජෙක් වගේ ජීවත් වෙන එක තමයි බලාපොරොත්තු වෙන්නේ උන්වහන්සේ. ඒක තමයි උන්වහන්සේට ඕනේ. ඉතින් ඒක හොඳට මතක තියාගන්න මම කිව්වා ඒකට සුදුසුකම් ලබන්නේ ඔබගේ පූජකත්වය ඔබ පටන් ගත්තොත් පාසික වගේ අද ඉඳන් පටන් ගන්න ඔබ ඊට පස්සේ ළඟට. එපිස 2:6 කියනවා ක්‍රිස්තුස් යේසුස් වහන්සේ තුල ස්වර්ගීය ස්ථානවල උන්වහන්සේ සමග අපව හිඳුසේක. දැන් දෙවියන් වහන්සේ සිංහාසනේ වාඩි වෙලා ඉන්නවා. බයිබලයේම කියනවා ක්‍රිස්තුස් වහන්සේ දකුණු පැත්තේ වැඩ වුන්සේක. ඊට එහා පැත්තේ ඔබයි මායි වාඩි වෙලා ඉන්නවා. කොහෙද? ආත්මික ලෝකයකට කියනවා ස්පිරිචුවල් රෙල්ම් එකේ කියලා. ආත්මික තලයේ. හරි? නැත්නම් ඔබ හිතයි මේ කොහොමද එම වෙන්නේ කියලා. මේක ක්‍රිස්තුස් යේසුස් වහන්සේ තුල ස්වර්ගීය වූ ස්ථානවල උන්වහන්සේ සමග අප හිඳුසේක. රජුන්ගේ රජ සමග මම වාඩි වෙලා ඉන්නවා සිංහාසනෙට එහා පැත්තේ. මටත් සීට් එකක් තියෙනවා රජෙක් හැටියට වාඩි වෙන්න. උන්වහන්සේ අපිට දී තිබෙන දේ කොච්චර ලස්සන දෙයක්ද නේද? ඔන්න ආත්මික ලෝකය. එතකොට රජෙක් වුණාම රාජ්‍යයක් තිබෙනවා. ඔහුට බලතල තිබෙනවා. එතකොට ඔහුට සෙනගක් ඉන්නවා. ඒ වගේම තමයි ඔහුට විරුද්ධකාරයොත් ඉන්නවා. නේද? අපි බයිබලේ පුරාම කිව්වොත් පරණ ගිවිසුමේම කොච්චර රජු යුද්ධ කළාද? සිරියාවේ රජු ඊශ්‍රායල් රජු සමග ඔහු යුද්ධ ප්‍රකාශ නැගිට ආවේ කඳවුරු බැන්දේ. එතකොට ඒ රජුන් ජයගත්ත දෙවියන් වහන්සේ තුළ ජයගත්ත සමහර අය පරදුනා අල්ලගත්ත ඊශ්‍රායල් වරුව. ඉතින් ඒ වගේ අපේ ජීවිතේත් අපිටත් යම්කිසි සටනක එදෙන්න තිබෙනවා. ක්‍රිස්තුස් වහන්සේ කුරුස පූජාව කළා. හැමදේම උන්වහන්සේ කරලා අපිට දුන්නා ආධිපත්‍ය සහ බලය උන්වහන්සේ අපිට ලබා දුන්නා. උන්වහන්සේ දුන්නේ authority එකයි බලයයි. ඇත්තටම මම මේක තව ගැඹුරට කියන්න පුළුවන්. නමුත් මම සරලව ගත්තේ authority එක උන්වහන්සේ. ඒතකොට රජෙකුට තියෙන authority එක සහ බලය. මොකද ඒ ප්‍රදේශයේ සහ එයාට බාර දීලා තියෙන කොටස නැත්නම් එයාගේ ජීවිතේ එයාට අයිතියක් තියෙනවා. මේක ලබා දුන්නේ කවුද? ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ. දැන් දෙවියන් වහන්සේට තියෙන්නේ
ඩිරෙක්ට් බලයක්. උන්වහන්සේ කිව්වොත් එම එළිය වේවා කියලා උන්වහන්සේ කිව්වා. එළිදර මේ උත්පත්ති පොතේ එළිය වුණා ඒ වගේම. හැබැයි ඔබටයි මටයි පවරපු බලයක් තිබෙන්නේ. ඒකට කියන්නේ ඩෙඩිකේටඩ් පවර් කියලා කියන්නේ. උන්වහන්සේගේ කුරුස පූජාව තුළින් අපිට පවරන ලද. එතකොට ඔබයි මායි ප්‍රකාශ කරන්නේ ජේසුස් වහන්සේගේ නාමෙන් මේ දේ සිදු වේවා. මොකද ඒක පවරපු බලයක් නිසා. හරි? ඩිරෙක්ට් බලයක් නෙවෙයි තියෙන්නේ. ඒක දෙවියන් වහන්සේට විතරයි තියෙන්නේ. ඒ ඩිරෙක්ට් බලය දීලා තිබ්බ කාටද? ආදම් සහ ඒවට දීලා තිබ්බා. ඒගොල්ලන්ට තිබ්බේ දේවල් ගන්න. ඒක තමයි යක්ෂයා රවට්ටලා ගත්තේ. ඒ බලය. ඊට පස්සේ තමයි නැවත ක්‍රිස්තුස් වහන්සේ කුරුසෙදී ගත්තා. කුරුසෙදී අරගත්තා. අරගෙන සියලු දේවල් ආපහු සබාව වෙන උන්වහන්සේගේම දරුවෝ වෙන උන්වහන්සේගේම පූජකයෝ සහ රජු වෙන අපිට උන්වහන්සේ දුන්නා. ලුක් 10:19 කියන ගෝනුසන්ද සර්පයන්ද පාගන්ද බලයට සතුරාගේ මුළු බලය මැඩ පවත්වන්නද උන්වහන්සේ දුන්සේක කියලා කියනවා. ඉංග්‍රීසි වලින් එතන තියෙනවා authority and power දෙකක්. සිංහලෙන් කියනවා බලය කියලා එක වචනයක් ලියලා තියෙනවා. නමුත් ඉංග්‍රීසි බයිබලෙ කියවන්න NKJV එකේ තියෙනවා authority and power. එතන දීලා තියෙනවා. මොකද ග්‍රීක භාෂාවේ ග්‍රීක බයිබලයේ ඔරිජිනලි ලියලා තියෙනවා බල දෙකක්. එකක් තමයි exousia ඊළඟ එක dunamis කියන බලය. ඔබ මම හිතන පෞගේ මාසවල මේ ඉගෙනුවා බයිබල් පන්තිවල සුජාත්මන් වහන්සේ ගැන ඒ ඩුනාමිස් බලය. හරි? මතෙව් 28:18 ජේසුස් වහන්සේ කියන ස්වර්ගෙද පොළොව යටද සියලු බලය මට දී තිබේ කියලා. ඒ ඇවිල්ලා එක්සෝසියා බලය. එක්සෝසියා බලය කියන්නේ පිටස්තරින් ක්‍රියා කරන බලය. ඩුනාමිස් බලය කියලා කියන්නේ මා තුල ක්‍රියා කරන ඇතුලේ ඉන්න බලය. ඒ තමයි ශුද්ධාත්මයන් වහන්සේ. ඒකට තවත් විදිහකට විග්‍රහ කරනවා නම් ඩයිනමයිට් කියලා අපිට කියන්න පුළුවන්. නැත්නම් ඩයිනමයිට්. අපි කියන ඩයිනමයිට් කරලක් වගේ අම්මෝ හරි සරයි කියලා. නේ? ඒ තරම් බලයක් ඔබ තුලයි මා තුලයි තිබෙන්නේ. සමහරට අපි දන්නේ නැහැ ඒක. අපි ඒක පාවිච්චි කරන්නෙත් නැහැ. අපි දන්නෙත් නැහැ. අපි මේ තරම් බලයක් මා තුල තියෙනවද කියන එක. ඒක යක්ෂයා බය ඔබටයි මටයි. හරි? ඔව් try කරන නොයෙකුත් විදිය වටන්න දේවල් කරන්න. ඉතින් ඒකලා. එතකොට authority එක එළිය මං කියන දේවල් පිටස්තරේ සිදු වෙනවා. මට තියෙන authority එක exousia කියන බලය. මේ ග්‍රීක බයිබලයේ ග්‍රීක භාෂාවෙන් කියන විදිහට තමයි යන්නේ authority and power. මේ දෙකම රජෙක් හැටියට මට දීලා තිබෙනවා. මහතිරි මගේ ලෙඩ හා රෝග තුරු ගැන මගේ මූල්‍යම දුෂ්කරතා ගැන මගේ ප්‍රශ්න හා ගැටලු ගැන මගේ සතුරාට විරුද්ධව. හරි? දෙවියන් වහන්සේ මේ හැම දෙයක් ගැනම මට උන්වහන්සේ බලය දී තිබෙනවා. මම මොනවාද අන කරන්නේ? මම මොනවාද ප්‍රකාශ කරන්නේ? දැන් බලන්න දැන් අපි කියමු ඔෆිස් එකේ මම හෙට ගමනක් යනවා. හෙට ගමනක් යනවා. අද දවසේ මම නිවාඩුවක් කිව්වා බොස් කෙනෙක් නිවාඩු කිව්වා මම දවල්ට එන්නම්. හෙට දවල් වෙනකොට එන්න පුළුවන්. හාෆ් ඩේ එකක් ඕනේ කිව්වම. එතකොට දැන් වැඩ කරන ළඟින් ඉන්න සේවකයෝ ඉන්නවනේ මගේ කලිග්ස්ලා. ඉතින් ඒගොල්ලොත් ඉතින් විස්තර දාන්න නා හෙට උදේ යනවා දවල්ට යනට. බලාගෙනවා වේලාසනින් යන්න. එතන ඇක්සිඩන්ට් වෙන්න පුළුවන්. ඇක්සිඩන්ට් තියෙන්න පුළුවන්. රෝඩ් බ්ලොක් තියෙන්න පුළුවන්. ට්‍රැෆික් තියෙන්න පුළුවන් කියලා. දැන් හෙට දවසේ ගමන එයා තනනවා එයාගේ වචන වලින්. හරි? එතකොට අපි බොහෝ වෙලාවට අපිත් ඒක අරගෙන අපි දාගෙන ඔව් නේ ඒක නම් ඇත්තේම වෙන්න පුළුවන්. ඔව් වෙලාසනින් යන එක හොඳයි නේද වෙලාසනින් කියලා. නෑ. එයාට තනන්න බෑ. ඔබටයි මටයි දෙවියන් වහන්සේ ආධිපත්‍ය දී තිබෙනවා. හැම වෙලේම ගොඩාක් වෙලාවට හැම වෙලේම කියන්නේ පාරිසෙන් බලාගෙන ඔෆිස් එකට යද්දී ඔයා වෙලාසනින් යන්න ඒ තැන්වල මේ වගේ දේවල් කරනවා. මේ වගේ දේවල් වෙනවා. ඉතින් මේ ඒ නිසා නෑ මම මොකද කරන්නේ හැම වෙලේම එහෙම දෙයක් කියද්දී දැන් එයා කිව්වේ පරාජිත දෙයක්. හෙට දැන් යනකොට ඇක්සිඩන්ට් වෙන්න පුළුවන්, තියෙන්න පුළුවන්, රෝඩ් බ්ලොක් වෙන්න පුළුවන්, පරක්කු වෙන්න පුළුවන් වගේ වැඩේට වෙලාවට යන්න බැරි වෙයි. මේ ඔක්කොම කිව්වේ පරාජිත දේවල්. හරි? ඒතර අපිත් ඒක පිළි අරගෙන දැන් මම කියන්නේ වෙලාවට යන්න, වේලාසනෙන් යන්න එපා කියලා නෙවෙයි. එවෙලේ මම එයාට ඇහෙන්නතෝ ඇතුලේ මම කියනවා යේසුස් වහන්සේගේ නාමෙන් ඒ සහෝදරයා කියපු හැම වචනයක්ම අහෝසි කරනවා. මම කැන්සල් කරනවා යේසුස් වහන්සේගේ නාමෙන්. ස්වාමිනේ හෙට කිසිම රෝඩ් බ්ලොක් එකක් නැහැ, කිසිම ඇක්සිඩන්ට් එකක් නැහැ, කිසිම ට්‍රැෆික් එකක් නැහැ. මම මගේ ගමන යනවා. මම ගිහිල්ලා වෙලාවට කරගෙන මම වෙලාවට ඔෆිස් එකට එනවා. යේසුස් වහන්සේගේ නාමෙන්. ඒ වගේ ගොඩාක් දේවල් තියෙනවා. හරි? ඒක ඔයාට දීලා තියෙන authority එක දෙවියන් වහන්සේ ජේසුස් වහන්සේ. ඒක තමයි මගේ authority එක මම පාවිච්චි කරන්නේ. ඒ මම රජෙක් හැටියට. දැන් මේ ළඟදී මගේ භාර්යාවගේ නංගි විවාහ වෙලා ඉන්න මේ හස්බන්ඩ් එයා ගාව කාර් එකක් තියෙනවා මේ Honda Civic එකක් එයා පාවිච්චි කරන්නේ. එයා මේ ළඟකදී ඔෆිස් එකේ එක්කෙනෙක්ව ඩ්‍රොප් කරන්න ගියා මග ගෙදර යද්දී එයා ෆස්ට් ටයිම් එයාගේ කාර් එකේ ගිහලා තියෙනවා. එයා කියලා තියෙනවා ෂා හොඳ කාර් එකක් නෙවාට. ඔයා මේ Honda Civic එක කොච්චර කාලද ගත්තේ? හයිබ්‍රිඩ් එකක්. හයිබ්‍රිඩ් එකක් නේ ගණන් එකක් නේ. ඉතින් මේ වෙනකොට රිපෙයාර් එකක්වත් ආවේ නැද්ද කියලා. එයා කිව්වල නෑ කිසිම රිපෙයාර් එකක් නෑ. හොඳට පාවිච්චි වෙන්න බෑනේ. මේ වෙනකොට ආ රිපෙයාර් එන්න එපා කියලා කිව්වලු. හරි?
දැන් මල්ලිත් යාව ඩ්‍රොප් කරලා ගෙදර ඇවිල්ලා ඊළඟ දවසේ යා වැඩට ගියාලු. මෙන්න වැඩට ගිහලා මගේ එනකොට කාර් එක කැඩුනා. කැඩිලා මග ගොඩක් වෙලාවට මේ වගේ දේවල් ඒගොල්ලෝ කියනවා. දැන් සමහර වෙලාවට ඒගොල්ලෝ කියන්නේ අපේ හොඳට වෙන්න පුළුවන්. හරි? නමුත් ඒ විරුද්ධකාරයට විරුද්ධව එයා මගේ ජීවිතේ නෑ. ඔයාගේ මගේ ජීවිතේ හැමදේම තනන්නේ ඒ මාර්ගය සාදන්නේ දෙවියන් වහන්සේ ඔබටයි මටයි දීලා තියෙන බලය. ඔබට පුළුවන් සිටුේෂන් එක වෙනස් කරන්න. ඔබට පුළුවන් ඒ වාතාවරණය වෙනස් කරන්න. හරි? ගෙදර ප්‍රශ්නයක්, ගෙදර සමාදානිය නෑ, පොඩි ආරවුලක්. ඔබට පුළුවන් දනගහලා කියන්නේ යේසුස් වහන්සේගේ නාමයෙන් මම declare decree peace in my house. හරි මගේ ගෙදර ලංකාවේ නැත්නම් ඔබ යන තැනක ඔබට පුළුවන් මේ වාතාවරණය මම වෙනස් කරනවා ස්වාමින් වහන්සේ අනකනවා යේසුස් වහන්සේගේ නාමයෙන් කියලා. ඔබට ඔබගේ අතේ තියෙන authority එක. මොකද ඔබ රජෙක් නිසා. ඔබගේ ජීවිතය ගැන ඔබගේ ටෙරිටරි එක ඔබගේ කින්ග්ඩම් එක දෙවියන් වහන්සේ ඔබ තුළ ඉන්න ජීවත් වෙන ඔබට දී තිබෙන උන්වහන්සේ බලය සාධිපත්‍ය ඒක පාවිච්චි කරන්න. ඒ වගේ අසුබ දේවල් කිව්වොත් මොකද මේ මල්ලි වැඩි දන්නේ නැති නිසා යා කිව්වේ නෑ. නමුත් මට වගේ කියලා තිබුණා නම් මම ඒ වෙලෙම හිතින් කැන්සල් කරන යේසුස් වහන්සේගේ නාමයෙන් මේ සහෝදර කිව්ව හැම වචනයක්ම කැන්සල් කරලා අවසි කරනවා. මගේ කාර් එක කැඩෙන්නෙත් නෑ ස්වාමිනේ ආයෙ රිපෙයාර් වෙන්නෙත් නෑ කිසි දෙයක් වෙන්නේ නෑ. හොඳටම තියනවා කියලා කිය. අනන්තව ප්‍රමාණ මං කියලා තියෙනවා. මට ගොඩාක් ඒ වගේ පරිජිත දේවල් ඔබට ඇති එක්ස්පීරියන්ස් එක ඒ වගේ ගොඩක් අයම කියනවා. හරි? ඒ වගේ ඔබ කැන්සල් කරන්න. දෙන්න එපා. ඔබගේ ජීවිතේ ඔබගේ අතේ තිබෙන බලය පාවිච්චි කරන්න. ඔබගේ ඩෙන්ටිටි එක මොකක්ද කියලා ඔබ අඳුරගත්තාද දැන් දෙවියන් වහන්සේ තුළ ඔබ දන්නවා. ඉතින් ඒ දේ ඔබ කැපවෙන්න දෙවියන් වහන්සේට පූජකයෙක් හැටියට මේ වෙනකම් පූජකයෙක් හැටියට ඔබ කැප වෙලා නැත්නම් කැප වෙන්න අද මුළුමනින්ම ස්වාමිනේ කියන්නේ ස්වාමිනේ ගන්න මම බාර වෙනවා ස්වාමින් වහන්සේ මේ ජීවිතේ ඔබ වහන්සේත් එක්ක මේ තරම් දුරක් මම ගැඹුරට ඇවිල්ලා ඉවරයි. මගේ ජීවිතේ ඔබ වහන්සේත් එක්ක තව ඉදිරියට ඔබ වහන්සේ අරගෙන යන්න. පෞල්තුමා ගලාති 2 පළවෙනි පදවල කියනවා මම මේ දූපු රේස් එක නිකන් අපතයයිද නැත්තම් මේ වෙනකන් දුවලා නැත්නම් ඉදිරියේදී දවන්න යන ටිකත් අපතයයිද කියලා ඔවුන්ට කන්ෆර්ම් කරගන්න ඕනේ නිසා ඔහුගේ සුභාරංචියේ ඉන්න ප්‍රධානියන්ට ප්‍රකාශ කරනවා මම මෙච්චර දවස් දූපු රේස් එකදී ඔබයි මම මේ තරම් දුරක් දෙවියන් වහන්සේ කියලා ආපු ඒ රේස් එක අපත යන්න දෙන්න එපා. අවසානයේ දක්වා දෙවියන් වහන්සේ කරාම දුවන්ට. අවසානයේදී අපි හැමෝම ස්වර්ග රාජ්‍යයේදී හම්බ වෙන්න ඕන දවසක්. ඒක තමයි දෙවියන් වහන්සේගේ බලාපොරොත්තුව. එතකන් ඔබ රජෙක් හැටියට ජීවත් වෙන්න. මේ නගරය තුල මේ රට තුල තව කෙනෙකුට සිදු වෙච්ච දේ ඔබටත් සිදු වෙයි, මටත් සිදු වෙයි බලාගෙන වාත්නේ කියන නෑ යේසුස් වහන්සේගේ නාමයෙන් මට වෙන්නේ නෑ. මම දෙවියන් වහන්සේගේ දරුවෙක්. මම දෙවියන් වහන්සේගේ පූජකෙක් සහ රජෙක්. උන්වහන්සේ මට දී තිබෙන ආධිපත්‍ය මම අන කරනවා ස්වාමිනී යේසුස් වහන්සේගේ නාමයෙන්. ඒවා කිසි දෙයක් මටවත් මගේ දරුවන්ටත් මගේ පවුලයටත් ඒවා බලපාන්නෙත් නෑ, ඒවා එන්නෙත් නෑ කියලා ඔබට දී තිබෙන ආධිපත්‍ය පාවිච්චි කරන්න නිතරම මතෙව් 18 කියනවා නුඹ පොළවේ යම් කිසි දෙයක් බඳින කල ස්වර්ගෙදි බඳිනු ලබන්නේ. නුඹ පොළවේ යම් කිසි දෙයක් නිදහස් කරන කල ස්වර්ගෙදි නිදහස් කරනු ලබන්නේ කියලා. ඒක මමයි කියන්න ඕනේ. මමයි ප්‍රකාශ කරන්න ඕනේ. ඔබට පවරන ලද බලය ඔබගේ අතේ තිබෙන්නේ. ඔබගේ මුඛයේ තිබෙන්නේ. ඔබ පාවිච්චි කරන්නට. අදින් පස්සේ කවුරු හරි ඔයාගේ ජීවිතයේ ඔයාගේ දේවල් මොන හරි දෙයක් එයා තනනවා නම් එයා එක ප්ලෑන් කරලා මෙහෙම දේවල් කියනවා නම් මෙහෙම වෙයි අරම වෙයි කියලා මුකුත් කියනපවෝ කියලා ඉත ඇතුලෙන් කැන්සල් කරන්න. ගෙදර ඇවිල්ලාත් ඒක මතක් කරලා යාඥා කරන්න. ඒ වගේම තමයි දෙවියන් වහන්සේ ඔබට යම් කිසි දෙයක් ස්වප්නයෙන් පෙන්වුවොත් හීනකින් පෙන්නුවොත් දෙයක් යම් කිසි දෙයක් පෙන්න හැම වෙලේම ටක් ගාලා ඔබ දන ගාලා ඒ හීන මතක තියෙනවා නම් යාඥා කරන්න. ඒක කැන්සල් කරන්න. ඔබගේ හිතවතෙක් වෙන්න පුළුවන්, පවුලේ අයෙක් කෙනෙක් වෙන්න පුළුවන් මොනාරේ දෙයක් ගැන දෙවියන් වහන්සේ පෙන්වනවා නම් ගොඩක් දේවල් අපේ ජීවිතේ අපි ගොඩක් එක්ස්පීරියන්ස් කරලා තිබෙනවා. දෙවියන් වහන්සේ අපිට පෙන්නපු හීන ඒ විදියටම ඒ වගේම වෙලා තිබෙනවා සමහර අයට. ඉතින් ඒ නිසා අපි මොකද ඒකින් අපි ඉගෙන ගත්තා දෙවියන් වහන්සේ කතා කරන එක මාර්ගයක් තමයි ඒක. ජෝසප්ට දෙවියන් වහන්සේ කතා කළේ උත්පත්ති පොතේ. ඔබ දන්නවා නේද දෙවියන් වහන්සේ අදත් ඒ වගේ කතා කරන ශුද්ධාත්මන් වහන්සේ අපිට පෙන්නනවා. අපි ඒ වගේ ඒවා දනගාලා යාඥා කරලා කැන්සල් කරලා තියෙනවා. ඒගොල්ලන් වල්ලියට සංගවනවා. ඒ වෙලේ යාඥා කරන්න ඒ පුද්ගලයා ගැන සමහරට ඔබත් එක්ක ඔෆිස් එක වැඩ කරන කෙනා කෙනෙක් වෙන්න පුළුවන්. ඔබ ඇත්තටම අකමැති නැති කෙනෙක් වෙන්න පුළුවන්. සමහරට පවුලේ කෙනෙක් ගැන වෙන්න පුළුවන්. ඔබට දී තිබෙන ඒ authority එක ඔබට පාවිච්චි කරන්න පුළුවන් යේසුස් වහන්සේගේ නාමයෙන් කියලා. ඒ ඔබට දී තිබෙන authority එක ඔබටයි ඔබගේ පවුලයටයි තිබෙනවා. නමුත් දෙවියන් වහන්සේ කවදාකවත් තව මිනිස්සෙක් කෙරේ ඔබට authority එකක් දීලා නැහැ දෙවියන් වහන්සේ. ඒ කෙනා අවසර දුන්නොත් විතරයි. දැන් අපි සභාවකින් නැද්ද කෙනෙක් ඇවිල්ලා කිව්වොත් පාස්ටර් මට යාඥා කරන්න මෙන්න ප්‍රශ්නයක් කියලා
එයා ඒ ඔතොරිටි එක දෙනවා පාස්ටර්ට යාඥා කරන්න කියලා. ඒතර පාස්ටර්ගේ ඇදහිල්ල යාගේ ඇදහිල්ල එකතු වෙලා තමයි වෙන්නේ. එහෙම නැතුව අපි තව කෙනෙක් පුද්ගලෙක් හරි අපිට නිකන් තව පුද්ගලෙක් යේසුස් වහන්සේගේ නාමයෙන් මෙයා වෙන්න ආන කරනවා මං කියලා එහෙම අපිට කියන්න බෑ දෙවියන් වහන්සේ තුළ. දන්නවද? අපි දෙවියන් වහන්සේගේ දරුවෝ ඇටියට අපි හැම වෙලෙම ප්‍රේම කරනවා. නමුත් සිටුේෂන් එකක් දෙවියන් වහන්සේ අපට හිණෙන් පෙන්වුවොත් ඔබට පුළුවන් ඒක යාඥා කරලා යාගේ ජීවිතේ වෙන්න යන විපත නවත්වන්න, වළක්වන්න, කැන්සල් කරන්න ඔබට පුළුවන්. ඉතින් දෙවියන් වහන්සේ තුළ ඔබට තියෙන ඩෙන්ටිටි එක ඔබ පූජකෙක් සහ රජෙක්. ඒ පූජකත්වයට ඇතුල් වෙන්න බාර ගන්න. දෙවියන් වහන්සේ ඉදිරියේ හිත විමසලා බලන්න. ඔබට තියෙන දේවල් දෙවියන් වහන්සේ ඉදිරියේ දෙවියන් වහන්සේත් එක්ක යන මේ ගමන තුළ මගේ ජීවිතයේ තිබෙන දේවල් දෙවියන් වහන්සේ ඔබ ඉදිරියේ යම් කිසිම ඕනම දෙයක් බාධාවක් වෙනවද? ඒ දේවල් ඉවත් කරගන්න උත්සාහ කරන්න. දෙවියන් වහන්සේගෙන්ම යාඥා කරන්න. ශක්තිය ඉල්ලන්න උන්වහන්සේගෙන්. ස්වාමීනි මට ශක්තිය දෙන්න. මේ දේවල් වලින් මට වැළකෙන්න උන්වහන්සේගෙන් වෙලා හොඳ පූජ්‍යකෙක් හැටියට උන්වහන්සේත් එක්ක. ඒ වගේම කිව්වා වගේ දවස් පතා ඔබ යාඥාවකට ඇතුල් වෙන්න දෙවියන් වහන්සේත් එක්ක. ඒක තමයි එකම මාර්ගය. සාමුවෙල් තුමා කියනවා එක සාමුවෙල් පොතේ මම යාඥා නොකරමින් මම පව් නොකරමි කියලා වෙලා. ඒ කියන්නේ යාඥා නොකර ඉන්නවා කියන්නේ ඒකත් එක්තරා පාපයක් හැටියට සාමුවෙල් තුමා සලකනවා ඒක. යාඥා කරන්නේ නැති එක පාපයක් කියලා. මම එම යාඥා නොකර පව් නොකරමි දෙවියන් වහන්සේ ඉදිරියේ. ඒ නිසා මම යාඥා කරනවා කියලා ඔව් කියනවා. ඉතින් ඒක තවත් විදිහකට යාඥා කරන්න මම ඔබට ගිය පාර කිව්වා වගේ විකල්පයක් නෑ යාඥාවට. දෙවියන් වහන්සේ තුළ පටන් ගන්න එක. දෙවියන් වහන්සේ ඔබව රජෙක් හැටියට දෙවියන් වහන්සේ ඒ ඔබට දී තිබෙන හැම දෙයක්ම උන්වහන්සේ ඒ ආශිර්වාදය ඔබගේ මුඛයෙන් ලබා ගන්න ක්ලේම් කරන්න යේසුස් වහන්සේගේ නාමයෙන් මම මේ දේවල් ලබා ගන්න ස්වාමීනි මේ දොරට විවෘත කරන්න ඔබ වහන්සේ අරින්න වැසපු දොරවල් මම අරනවා යේසුස් වහන්සේගේ නාමයෙන් ඒවා දෙවියන් වහන්සේ බලවන්තයි උන්වහන්සේ බලවත් දෙ කරනවා ඒ කුරුස පූජාව තුළින් උන්වහන්සේ අපිට ලබා දුන්න මේ ආධිපත්‍ය සහ බලය උන්වහන්සේ අද බොහෝ අයට දන්නේ නැහැ මේක පාවිච්චි කරන්න යක්ෂ උපරිම උත්සාහ කරන්නේ ඔව් කාරණා තුනක් කරනවා එකක් තමයි ඔබට සුභාරංචි ඇසෙන්නේ නැති වෙන්න උපරිම උත්සාහ කරනවා ඊට පස්සේ කොහොමාරි කළා ඔබට සුභාරංචි ඇසුණාට පස්සේ ඔබ දෙවියන් වහන්සේ තුල සාර්ථකව යන කිතුණුවෙක් හැටියට යන්න නැති වෙන්න ඉන්න උපරිම උත්සාහ කරනවා ඊළඟට ඔබ එහෙම කරලා සේවයකට බැඳුනාම ඔබගේ සේවය ඉෆෙක්ටිව්ලි වෙන්න නැති වෙන්න උත්සාහ කරනවා ඉතින් ඒ දේවල් කරන්න පරණ ගිවිසුමේ අපි ඒ විරුද්ධකාරය ගැන ඔබට අන්තිමට තියෙන මගේ සතුරාට විරුද්ධව කියන එක සතුරා ගැන අපි පොඩ්ඩක් කතා කරොත් එimhe දාවිත් රජතුමා දෙක සාමුවෙල් 15:31 තිහේ නම් ඔබ පස්සේ කියවන්න ඉතෝපල් කියන හොඳම ඔව් ළඟ හිටපු උපදේශකයෙක් හිටියා. ඔව් මොකද කරන්නේ දාවිත් රජතුමාව අත්හැරලා ඔහුගේ පුතා අබිසලම් ගාවට ගිහිල්ලා එකතු වෙනවා. එකතු වෙලා එකතු වුණාට පස්සේ මොකද ඔව් හොඳ මන්ත්‍රණයක ඔව් දෙන මන්ත්‍රණ ඔව් දෙන ප්ලෑන්ස් ඒ විද්‍යටම වෙනවා හරියටම වෙනවා. ඒ තරම් විශිෂ්ටස්. දැන් දාවිත් රජතුමාට ආරංචියක් එනවා අන්න රජතුමනි ඔබ වහන්සේත් එක්ක හිටපු ඒ ඉතිෝපල් අබිසලම් එක්ක ගිහලා එකතු වුණා. ඔබගේ සතුරා සමග ගින් එකතු වුණා කියලා කිව්වම දාවිත් රජතුමා එක යාඥාවයි කරන්නේ. ස්වාමිනී ඒ ඉතිෝපල්ගේ සියලුම අනුශාසනා මෝඩකමට හරවන්න කියලා කියනවා. turn into foolishness කියලා කියනවා උන්වහන්සේ. හරි එච්චරයි ලොකු යාඥාවල් කරන්නේ. ඒ රජෙක් යාඥා කරන විදිය හරි කියනවා ඊට පස්සේ ඔහු මොකද කරන්නේ අබිසලම්ට උපදේශ දෙනවා එකක්වත් හරි දේ තමයි කියන්නේ නමුත් ඒගොල්ලෝ ඒක වැරදි විදිහට පිළිගන්නේ ඒගොල්ලෝ ඔක්කොම කරනවා ඔබටයි මටයි සතුරාට විරුද්ධව උන්වහන්සේ දී තිබෙන ආධිපත්‍ය පාවිච්චි කරන්න ඔබගේ යාඥාවේදී අමතක කරන්න එපා යේසුස් වහන්සේගේ නාමයෙන් යක්ෂයා මගේ ජීවිතේ ප්ලෑන් කරන හැම ප්ලෑන් එකක්ම මම කන්ෆියුස් කරනවා මම ඒවා වියවුල් කරනවා ස්වාමින් වහන්සේ. ඔබ වහන්සේගේ සැලසුම් පමණයි මගේ ජීවිතේ ඉෂ්ට වෙන්නේ. ඔබ වහන්සේ සෝදානම් කර තිබෙන දේවල් විතරයි මගේ ජීවිතේ. ඒක නිතරම හැමදාම යාඥාවෙදි කරන්න. මොකද ඔබට මං කිව්වා වගේ යක්ෂයා ප්ලෑන් කරනවා. ඔබව ඒ දේවල් වලින් දෙවියන් වහන්සේගේ ප්ලෑන් එකකින් එළියට ගේන්න. මේ දේවල් හරියන්නේ නැහැ. බොරු වැඩක් වා මෙච්චර දවස් අල්ලන් හිටියා තේරුමක් නැහැ. එහෙම වෙනවා නම් මේ වෙනකොට වෙන්න එපා. ওই වගේ ගොඩාක් පරාජිත දේවල් හිතට එනවා. වටේ ඉන්න අය සමහර වෙලාවට කියයි ඔෆිස් එකේ ඉන්න අය සමහරට කියයි මට ඕන තරම් කියලා තිබුණා. ඔයා දෙවියන් වහන්සේ තුළ මෙච්චර ෆේත්ෆුල් ඉඳලා ඔයාටම තමයි නේද ඔක්කොම ප්‍රශ්න කියලා මට ඩුබායි වල හරියට කියලා තියෙන මාත් එක්ක එකට වැඩ කරපියා. අද එයා පුදුම වුණා. මම එංගලන්තයට ආවම කිව්වම. එයා අප්සෙට් වුණා ඇත්තටම කිව්වොත්. එයා කියනවා ඔයා කොහොමද ගියේ? මට කියන්න. එයා අවුරුදු 3මාරක් තිස්සේ try කරනවා එංගලන්තෙට එන්න තාම එයාට එන්න බෑ. හරි? මම දෙවියන් වහන්සේගේ දරුවෙක් හැටියට
මා ලොකු දේවල් මා ගාව නැහැ. නමුත් දෙවියන් වහන්සේ ජේසුස් වහන්සේ මාත් එක්ක ඉන්නවා. මම ඔබට කිව්වා වගේ මගේ ජීවිතේ ලැබෙන්න පුළුවන් උතුම්ම දේ උපරිම දේ ලැබිලා ඉවරයි. ඒ ධන මුදල් ඉඩම් කඩ අක්කර ගණන් නේවල් නෙවෙයි. ජේසුස් වහන්සේ ලැබිච්ච එක. අල්ලගන්න උන්වහන්සේ බලවත් දේ කරන ඔබගේ ජීවිතේ අපේ ජීවිතේ කරලා තිබෙනවා. පාස්ටර් කිව්වා වගේ වෙන වෙලාවක කතා කරන මොනවද උන්වහන්සේ කර දේවල් අපිට පුළුවන් බෙදා ගන්න. ඉතින් ඒ දේවල් කරන්න සතුරට දෙන්න එපා. ඔහුගේ ප්ලෑන්ස් ඔබගේ ජීවිතේ ක්‍රියා කරන්න. දාවිත් රජතුමා කිව්වේ එච්චරයි. ඔහුගේ ප්ලෑන්ස් ස්වාමිනී ඉතියෝපියාගේ හැම දෙයක්ම මෝඩකමට හරවන්න කියලා ඔහු යාඥාවක් කරා. ඒක පොඩි යාඥාවයි කිව්වේ. බලවත් විදිහට ක්‍රියාත්මක වුණා. ඇයි? ඔබ තුළ තිබෙන ආධිපත්‍ය ඔබ තුළදී පාස්ටර් කිව්වා වගේ හිතට එකඟව මිනිස්සෙක් හැටියට දාවිත් රජතුමා හිටියා කියලා නේ දෙවියන් වහන්සේගේ a man god of own heart කියලා කිව්වා. කොහොමද උට ලැබුණේ? රජවරු තුන්දෙනෙක් සාවුල් දාවිත් සහ සොලමන් ඒ තුන්දෙනාගේම එක්කෙනාට දෙවියන් වහන්සේ කිව්වේ මගේ හදවතට සමීප වූ පුද්ගලයා කියලා. සාවුල් සොලමන්ලා අන්‍ය දෙවිවරු නමස්කාර කරා, අන්‍ය දේවල් කරා. හැබැයි දාවිත් රජතුමා එක දවසක්වත් කවදාකවත් අන්‍ය දෙවිවරු සහ කාටවත් නමස්කාර කළේ නැහැ. එකම දෙවියන් වහන්සේටයි නමස්කාර කරේ. ඔයි කොච්චර වැරදි වුණාද දාවිත් අතින්? කොච්චර දේවල් කරාද? ඒ දෙවියන් වහන්සේ එහෙම කියන්න හේතුව ඒකයි. ඔහුට ඕනේ නැහැ. ඔබයි මායි ඔබගේ මගේ ජීවිතයේ දෙවියන් වහන්සේ ඉදිරියේ අද විමසලා බලන්න ස්වාමිනී රූප නමස්කාරයක් ඇටියට මොනවද තියෙන්නේ? ඔබට වඩා මම ආශා කරන දෙයක්, ඔබට වඩා මම කාලය දෙන දෙයක් තිබෙනවද? ඒක රූප නමස්කාරයකටපත් වෙනවා. සාවුල් සොලමන්ලා කරේ රූප නමස්කාර කර අන්‍ය ජාතීන් අන්‍ය දෙවිවරු නමස්කාර කරා. ඒකින් දෙවියන් වහන්සේට ප්‍රසන්න වුණේ නැහැ. අද අපේ ජීවිතේ සමාට නොදැනුවත්වම යක්ෂයා රිංගන්න බලනවා. හිල් වහන්න අතාරින්න එපා. එදා හන්දියට අපි යන්න ඕනේ වීඩියෝ එකක් ගෙනල්ලා වීඩියෝ එකක් බලන්න. අද නමුත් යක්ෂයා මේ දුරකථන ඇතුළේම වීඩියෝ සෙන්ටර් එක දාලා තියෙනවා. පරිස්සම් වෙන්න දෙවියන් වහන්සේ ඉදිරියේ. නේද? අපි ඇඟිලි තුඩු වලින් කීපයක් ක්ලික් කරපුව ගමන් ගොඩක් දේවල් අපිට බලන්න පුළුවන්. අන්තර්ජාලයේ හොඳ දේත් තියෙනවා, නරක දේත් තියෙනවා. දෙවියන් වහන්සේගේ පැත්ත හොඳ දේට පාවිච්චි කරන්න. මේ විරුද්ධකාරයට විරුද්ධව ඔබ නැගිටින්න ඔබට බලය දී තිබෙනවා. බය වෙන්න එපා කිසිම වෙලාවක. ඒක කියන්නේ ලූක් 10:19 සතුරාගේ බලය මුළුමනින්ම මඩපවත්තන්නත් උන්වහන්සේ ඔබට ශක්තිය බලය දී තිබෙනවා කියලා. උන්වහන්සේ. ඉතින් දෙවියන් වහන්සේත් එක්කම මේ ගමන යන්න ඔබගේ පූජ්‍යකත්වය සහ රජකම හැම වෙලේම තේරුම් ගන්න මම කවුද කියලා ස්වාමින් වහන්සේ මගේ ඩෙන්ටිටි එක පාවිච්චි කරන්න ඒ දේවල්. ඉතින් මම අවසන් කරන්න කළ මම යාඥාවක් කළා මම පාසට බාර දෙන්නම්. සර්ව බලධාරී දෙවි පියාණන් වහන්සේ අපගේ ස්වාමී යේසුස් වහන්සේගේ නාමයෙන් අපි හැම කෙනෙක්ම රැස් වෙලා ඉන්න මේ වෙලාවේ ස්වාමින් වහන්සේ ඔබ වහන්සේගේම ස්වාමිනී දෑතට අපි හැම කෙනෙක්ම බාර වෙලා කැප වෙනවා නැවත. ස්වාමින් වහන්සේ මේ කතා කරපු හැම වචනයක්ම ඉස්සලා මට ස්වාමින් වහන්සේ මගේ ජීවිතයේ මගේ දේවල් ස්වාමින් වහන්සේ මගේ ජීවිතයේ තිබෙන අඩුපාඩුකම් ඔබ වහන්සේ මගේ ඉදිරියේ යම් කිසි දෙයක් තිබෙනවාද ඒ හැම දෙයක්ම විමසලා වෙනස් කරගන්න හදාගන්න ඔබ වහන්සේගෙන් මම ශක්තිය ලන. ඒ වගේම අද දවසේ මේ වචනය ඇසුව හැම කෙනෙකුටම ඔබ වහන්සේගේ ශක්තිය දෙන්න ස්වාමින් වහන්සේ. ඔබ වහන්සේ ඉදිරියේ ඇවිල්ලා උදෑසන මොන වෙලාවක් වුණත් ඔවුන් හිට ගන්න වෙලාවදී පූජකයෙක් හැටියට වහන්සේගේ රාජකීය පූජකයෙක් හැටියට වහන්සේ ඉදිරියේ හිටගෙන ස්වාමින් වහන්සේ හිට ගන්නට උන්ට ශක්තිය දෙන්න. ඔබ වහන්සේ සමග ස්වාමින් වහන්සේ මේ යන ගමනේදී ඔවුන් රජෙක් හැටියට වහන්සේගේ සියලු ආත්මික ආශිර්වාද වලින්ද ද්‍රව්‍යමය ආශිර්වාද වලින්ද ආශිර්වාද කරන්ට මගේ දෙවියන් වහන්සේ. අද අසපු වචනේ ස්වාමින් වහන්සේ එක්කෙනෙක්ගේ ජීවිතේ ක්‍රියාවට දමන්නට ස්වාමින් වහන්සේ ඔබ වහන්සේම ඔවුන්ට බලය දෙන්න මගේ දෙවි පියාණන් වහන්සේ. වචනේ අසන්නව පමණක් නෙවෙයි ක්‍රියාවට දමන්නව හැටියට ස්වාමින් වහන්සේ අපේ ජීවිත ඔබ වහන්සේට වෙනස් කරන නිසා ස්තුති කරනවා. ස්වාමින් වහන්සේ අපිට දුන්න මේ ඩෙන්ටිටි එක ස්වාමිනී පූජකයෝ සහ රජු හැටියට අපිව පත් කර තිබෙන නිසා ස්තුති කරනවා මගේ දෙවියන් වහන්සේ. ඔබ වහන්සේගේ හස්තයට අපි හැම කෙනෙක්ම බාර වෙලා කැප වෙන්නේ යේසුස් වහන්සේගේ නාමයෙන්. ආමේන්.